රත්තරන් කිව්ව ගමන් අපිට මතක් වෙන්නේ ඉහළ වටිනාකමක් සහිත ලෝකේ පවතින දුර්ලභ ලෝහයක් ගැනයි. සැබවින්ම මෙය සත්‍යයක්. ඒත් ඇත්තටම මොනවාද මේ කළු රත්තරන් කියන්නේ? ඇත්තටම කළු රත්තරන් කියන්නේ කාබන් මූලද්‍රව්‍යයේ තවත් බහුරූපී ආකාරයක් වන මිනරල්. මේ කියන තරම් මිනරල් රත්තරන් තරමටම වටිනවා. ඔව් සමහර වෙලට ඊටත් වඩා වටිනවා. ඉතින් අද මේ කළු රත්තරන් එහෙම නැත්නම් මිනරල් ගැන සම්පූර්ණ විස්තරය දැනගන්න අපේ SHN box YouTube channel එකත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. මේ මිනරල් සමගම ලංකාවේ අපිට මතක් වෙන තවත් නමක් තමයි බෝවල මිනරල් පතල කියන්නේ. මීට අමතරව කහටගහ රාගිතර වැනි මිනරල් පතල් වලද මේ වෙන විට මිනරල් කැණීම සිදු කරගෙන යනවා. graphite එහෙම නැත්නම් මිනරල් කර්මාන්තය කියන්නේ සියවසකට පිට කාලයක පටන් ලංකාවේ පවතින සුවිශේෂී කර්මාන්තය. වෙන් graphite එහෙම නැත්නම් දැමෙන මිනරල් කියන්නේ ලෝකයේ දුර්ලභම සහ ඉහළ වටිනාකමක් සහිත මිනරල්. යන්නේ ලංකාවේ පමණයි. ලංකාවේ පතල් වලින් ලබා ගන්න ලබන මිනරල් වල තිබෙන මේ ගුණාත්මක භාවය නිසා වෙන ජාත්‍යන්තර වෙළඳපොළ තුළ ලංකා මිනරල් සඳහා ඉහළ ඉල්ලුමක් ලැබී තියෙනවා. නමුත් කනගාටුවට කරුණ නම් මේ මිනරල් බොහොමයක් අපි අවුරුදු 160කටත් අධික කාලයක් තිස්සේ අපනයනය කරන ලැබෙන පතලෙන් ලබා ගන්නා මිනරල් විදිහටම මේවා යොදාගෙන කිසියම් ආකාරයක නිෂ්පාදනයක් හෝ අගය වැඩි කිරීමක් හෝ සිදුකොට මහා පරිමාණ වශයෙන් මේ වන මෙත වෙළඳපොළට නිකුත් කොට නැත. එහෙත් විදේශ රටවල් අපෙන් මේ මිනරල් අඩු මුදලට මිලදීගෙන විවිධ නිෂ්පාදන සිදු කරමින් විශාල ලාභයක් උපයා ගන්න ලබයි. අපේ රටේ සිදුවන්නේ මේ රටේ සම්පත් විශාල වශයෙන් ඉතා අඩු මුදලකට විදේශ රටවලට විකුණා ඒ රටවල නිෂ්පාදනය කරන ලබන විද්‍යුත් උපකරණ හා අනෙකුත් ද්‍රව්‍ය ඉහළ මිලක් ගෙවා මිලදී ගැනීම. නමුත් රටක් විදිහට ආඩම්බර විය හැකි දෙයක් පසුගිය කාලේ අහන්න ලැබුණා. ඒ තමයි දේශීය මිනරල් යොදාගෙන ලංකාවේදීම graphene නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාවන් පටන් අරගෙන තිබීම. ශ්‍රී ලංකා ඉන්ස්ටිටියුට් ඔෆ් නැනෝටෙක්නොලොජි එහෙම නැත්නම් සින්ටෙක් සහ LOLC යන ආයතනය තමයි මෙම Ceylon graphene technologies හදන්න මූලික වෙලා තියෙන්නේ. ඒ වගේම මංජු ගුණවර්ධන මහතා තමයි මේ සඳහා විශේෂ කැපවීම කරන ලද පුද්ගලයන් මෙන්ම මේ ආයතනයේ ප්‍රධානීය කටයුතු කරන්නේ. මේ ආයතනයෙන් නිපදවන graphene වලින් බලගන්න එක්සයිට් වාහන බැටරි ළඟදීම මෙරට වෙළඳපොළට නිකුත් වෙනු ඇත. ඇත්තටම මොනවාද මේ graphene? graphene කියන්නේ 21 වෙනි සියවසේ ඇන්ඩ්‍රු ජීම් විසින් සොයාගත් එම සොයා ගැනීමට නොබෙල් තාග්ගය පවා හිමි කර දෙන්න සමත් වුණු ඒ වගේම නූතන තාක්ෂණ ලෝකයේ නැතුවම බැරි අමුද්‍රව්‍යයක්. ඒ තරමටම වැදගත් වෙන graphene වල සුවිශේෂී ගුණාංග කිහිපයක්ම තියෙනවා. මේ මිනරල් වල ව්‍යුහය සකස් වෙලා තියෙන්නේ තුනී කාබන් තල රසක් එකමත එක පිහිටීමෙන්. මෙම තුනී කාබන් පතුරක් තමයි graphene ලෙස හඳුන්වන්නේ. මෙම පටලයේ තුනීද කියනවා නම් මෙහි ඝනකම එක පරමාණුවක් තරම් වනවා. මෙතරම් සියුම් වුණ මේ ශක්තිමත් බව දියමන්ති වලට වඩා වැඩි. ඒ වගේම සන්නායකතාවයේ අතිනුත් තඹ සහ සිලිකන් වලට වඩා සෑම අතින්ම graphene ඉදිරියෙන් ඉන්නවා. මේ නිසාම දැන්ට තිබෙන බැටරි වලට වඩා දසගුණයක් බලවත් බැටරි නිපදවන්න graphene යොදා ගන්නවා. තව සුවිශේෂී දෙයක් තමයි graphene යොදාගෙන තුමී පටලයක් නිපදවුවොත් අපිට පුළුවන් මුහුදු ජලය පවා බීමට හැකි ජලය බවට පත් කරගන්න. ඒ වගේම graphene භාවිතා කරලා සෞඛ්‍ය ක්ෂේත්‍රය තුළ පිළිකා හඳුනා ගැනීමේ තාක්ෂණයකුත් දැන් හොයාගෙන තියෙනවා. ස්මාර්ට්ෆෝන් පාවිච්චි කරන අයට සුබ ආරංචියක් තමයි graphene නැති නිපදවුණු බැටරිස් අපිට පුළුවන් මේ බැටරිස් 100% ලෙවල් එකේ ඉඳන් 100% වෙනකන් විනාඩි 15ක් වෙන පොඩි කාලයකින් රීචාර්ජ් කරගන්න. ඒ වගේම සාමාන්‍ය බැටරි වලට වඩා කාලයක් භාවිතා කරන්නත් පුළුවන්. මේතකදී Samsung සමාගම විසින් නිපදව තිර නැවිය හැකි ජංගම දුරකථන නිපදවන්නේ මේ graphene technology එක පාවිච්චි කරලා තමයි. ලෝකයේ හොඳම කංජවැලි නිදියද පිහිට ඇත්තේ ලංකාවේ. ඒත් ලංකාවේ අදුර්දර්ශ දේශපාලකයන් විසින් ඒ විදේශ ආයතනයේ විගුණා දැම්මේ. කුල්මුඩේ පිහිටි කංජවැලිද මිනරල් වලින් graphene නිපදවීමට පටන් ගත් ආකාරය නිසානේ කර අගේ වැඩි කොට නිෂ්පාදන කටයුතු යොදාගත්තේ නම්
ලංකාව මේ වන විට පත්තේ ආර්ථික අර්බුදයකටද කිසි දිනක නැවතපත් නොවනු ඇත. ආසන්න වශයෙන් මිලට නපනයනය මගින් වාර්ෂිකව ඩොලර් මිලියන් 100ක් පමණ අප රටට විදේශ විනිමය ලෙස ලැබෙනවා. මේවා අගය වැඩිකොට නිෂ්පාදනය මගින් වෙළඳපොළට නිකුත් කළ විට එම නිෂ්පාදන ආදායම දෙගුණ තෙගුණ කරගත හැකි වනු ඇත. ඉතින් මේ වගේ වැදගත් තොරතුරු දැන ගැනීමට අපේ SA Chat Box YouTube channel එක දැන් subscribe කරලා ඊට ඉස්සෙල්ලා තියෙන bell icon එක ඔබන්න ගියා ඔයගලන්ට ආරාධනා කරනවා. එතකොට අපි දාන වීඩියෝස් ඔයාලා ගාවට ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ එහෙනම් අද අපේ වීඩියෝ එක එකතු වුණා. ඔයාලා ගොඩක් ස්තුතියි කියන ගමන් මේ වගේ අලුත් තොරතුරු අලුත්ම වීඩියෝ එකකින් හමු වෙනකොට ඔයගලන්ට සුබ දවසක්.